පත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී වාවන් බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. සිදුහත් උපත සමගම ඇගේ උපත සිදු වුණි වසර මැද වෂක මසක රණේ නබලද පිළිමය බඳුරුවක මෙවන් අසිරිමත් බවක් නැත මෙවැනි ලදක. අභිනිෂ්ක්‍රමණය කර ඇති වන වදුලේ තනි විය ඈ පුතු රාහුල රජ මැදුරේ සෙනෙහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පිඹර මවුනේ පිඹරුව මෙරුව අලංකාරයේ පිරි ඒ වචනයට තිතිරුවා වගේ ඇගේ කිරි ලේන කුලේ ඉඳන් පහන් තැබ කළ සිටි හඬ සිපගත ශ්‍රී පදයක් මුල වැටි. රැජින යගසය අනුලක්ෂ කාන්තා මිකද පුදන්නේ උතුම් රාහුල මාතා. කරන් අවබෝධ දුක දුන්න සංඝා ගිහි බව අත්හැර භික්ෂු ලොවට යාත්‍රා. පෙර භව පවා ඇගේ නෑ කිසිම වරදක්. සංවරකමින් සිත කය වචන තිදොරක්. ගරු කළ ඇයට පවා මුනිඳු භගවත්. වෙලා භික්ෂුණියක් ලැබුව ඈ බව අරහත්..